හලෝ යාළුවනේ, මම මුල්ම වීඩියෝ එක දාන දවස අද. මං එක වීඩියෝ එකක් දැම්මා. මම දැනුත් එකක් දානවා. මං අලුතෙන්ම හදාගත්ත එකක්. ඔයාලා සබ්ස්ක්‍රයිබ් එහෙම කරන්න මේ වීඩියෝ එක බලලා. ආයේ මං ගහන්න යන්නේ Mad Out to Big City Online කියන ගේම් එක. හොඳ ගේම් එකක්. මං ගහන්නේ ඔෆ්ලයින්. මොකද මේකට සිග්නල් එන්නේ නෑ. මං ඔෆ්ලයින් ගහන්නම්. ඔයාලා ඉල්ලනවා නම් මං ඔන්ලයින් උත් ගහලා පෙන්නන්නම්. හැබැයි මං ඔන්ලයින් ගහලා තියෙනවා. ඒක පොඩ්ඩක් එක එක අය මාව මරනවා. ඒක හින්දා මං එච්චර කැමති නෑ ඔන්ලයින් ගහන්න. මං ඒක හින්දා ඔෆ්ලයින් ගහන්නේ. හොඳ ගේම් එකක්. ඊට පස්සේ අපි මේ පැත්තකට මෙතෙන්ට තමා එන්නේ. ඊට පස්සේ මං ප්ලේ කියන එක ඔබලා මේ පළවෙනියටම තියෙන සිග්නල් ගේම් කියන එකට තමා ඔබන්නේ. දැන් ලෝඩ් වෙනවා. දැන් තමා ගේම් එකට යන්නේ. හරි, ගේම් එක පටන් ගත්තා. මං ගහන්නේ මොබයිල් එකේ, PC එකේ නෙමෙයි. මේක හොඳ ගේම් එකක්. අපි මෙතන තමා මෙයාගේ ගෙදර තමා මේක. මෙතනින් අපිට කාර් එකක් ගත්ත හැකි තමන් ගාව තියෙන කාර් එක. මොකද මේකට සිග්නල් නෑනේ මගේ එකට. ඒක හින්දා ගන්න බෑ මට. ඔය ඔන්ලයින් ගහන්න පුළුවන් එක මෙතනක් තියෙනවා. පොඩ්ඩක් හිර වෙනවා වැඩි. මෙන්න මෙහෙම යනකොට ඔයාලට පේනවා ඇති මෙහෙම ලොක් එකක් තියෙනවා. ඒ ලොක් එක දාලා මේ අතෑරියාම ඔහොම ඔහොම දුවි වෙනවා. මං අල්ලන්න ඕනේ නෑ. ආයෙ ඔහොම ඇල්ලුවාම තමා ආයෙ මේව වෙන්නේ. මෙන්න මේකෙන් තමා ගහන්නේ. මේ දෙකෙන්ම ගහනවා. මේකෙන් තමා ලේසිම. මේකේ මට තුවක්කු නෑ. තුවක්කු දාලා පෙන්නන්නම් ඕන මං පොලිස් කාරයෙක් මරලා මේ නිකන් මූණක් වගේ තියෙන්නේ. අන්න ඒක එබුවාම මෙන්න මේ වගේ තැනකට එන්නේ. ඒ කියන්නේ මේක මෙහෙම තියෙනකොට මේ මේක කරකවන්න. ඔයාලට ඕන එකක් දාගන්න. මේ මෙහෙම ඕන නම් වඳින්න එහෙම ඕන එකක් පුළුවන් ආයේ. හොඳ ගේම් එකක්. ඔයාලට මං මේකෙන් පයින්නවා. තාප්ප උඩින් එහෙම පනින්න ලේසි. හැබැයි ඉතින් ඒක මොබයිල් එකේ හින්දා එච්චර මේ එකක් නෑ. ඒ කියන්නේ ඒ අවුවක් එහෙම නෑ. මොකද මේක මොබයිල් එකනේ. මං මොබයිල් එකේ ගහන්නේ. ඕන්නම් අපිට මෙතනින් කැමරාව වෙනස් කරගත්ත හැකි. ඔයාලට පේනවා ඇති මේ නිකන් රවුමක් වගේ තියෙනවා. ඒකට යටින් ඒ මූණක් තියෙන එකේ යටින් තියෙනවා නිකන් රවුමක් වගේ. මෙන්න මේ ඒකිනුත් ඕන් ඔහොම කරන්න පුළුවන්. මේකේ තියෙන්නේ ඔන්ලයින් කරන්න. මේකේ තියෙන්න පුළුවන් අපිට ඕන වෙලාවක වැටෙන්න පුළුවන්. වැටගෙනම ඉන්න පුළුවන්. ආයෙ මෙහෙම කරාම එයාගේ ලොක් අපි ලොක් එක දාලා මෙහෙම කරලා ආයෙ වැටුණොත් ඔහොම වැටුණොත් ආයෙ නැගිටිනවා. මොකද ඒක යන ගමන්නේ තියෙන්නේ. අන්න ඒක හින්දා නැගිටිනවා. කාර් එකක් එනවා. මම ඒ කාර් එකට නගින්න. කාර් එකට නැග්ගාම මේ කාර් එකක් වගේ තියෙන්නේ ඔකේ යට. ඔය පයින් එකට එහා පැත්තේ ඒක එතනින් දොරක් එනවා. අන්න ආවා. මං දැන් ඒක එව්වහම තමයි අපිව ඇරෙන්නේ. ඒ කියන්නේ මං ඔයාලට ගිහිල්ලා පෙන්නන්න, නැත්තම් මාව මෙයා ගහලා පන්නනවා. දැන් මේ මෙතන දොර වගේ එක ඔබන් හිටියාම මේ මෙහෙම එනවා. එතකොට අපිට මේ මේකෙන් ඕන පැත්තකට ගිය හැකි. දැන් මං ඉන්නේ පිටිපස්සේ. ආ ආ ගැහුවා. මේ මේකට යන්න ඊට පස්සේ මං. අයියෝ කාර් එක හැප්පුවා නේද? අලුතෙන්ම ගත්ත කාර් එක. කමන්නේ. තරුවක්වත් ඇවිල්ලා නෑ, කමන්නේ නෑ. ඔයාලට කියන්න බැරුව ගියානේ. අපි අස්සකට දාගමු. මෙන්න මේකේ ආයේ අර රවුම වගේ කිව්වම මෙන්න මෙහෙම තියෙන්නේ. ඒකෙන් අපිට ජනේලෙන් පයින්න පුළුවන් පොඩ්ඩක් ඉන්න. මෙන්න මේකෙන් තමයි සින්දු දාන්නේ. ආයේ හොඳම ගේම් එකක්. මෙන්න මේකෙන් තමයි මේ අපි වැටෙනවා. අර වීදුරුවෙන් අපි වැටෙනවා. වීදුරුව කැඩුනා. ඔයාලට පේනවා ඇති මෙතන වීදුරුව කැඩුනා. ඈ? අර මගේ නේ මන්ද. හරි අපි නගිමු. අපි වෙන කොට හරි යන්. නැත්තම් මෙතන මට ඉන්න වෙන්නේ නෑ. මම යනවා.. මේක හොඳ ගේම් එකක් මට හිතුණා. සම මේ කාලේ ඉතින් වැස්සත් වැඩිනේ. මේ හොඳ ගේම් එකක් හැබැයි. මේ ගොඩක් හොඳයි ඒ ගේම් එක. ඔව් තව පොඩ්ඩක් මනුස්සයෝ හැප්පෙනවා. ඔව් තාප්පෙකුත් කැඩුනා. අයියෝ දොරත් ඇරුණා. අපි මෙහෙන් දාගමු. මෙන්න මේකෙන් තමයි බ්‍රේක් කරන්න මට එක එක ලයිට් එකකුත් කැඩිලා. ඒ කියන්නේ ලයිට් එහෙම කැඩුනොත් එහෙම ඒක හොඳයි ඇත්තටම ගේම් එක. හැබැයි රෑට නම් ලයිට් නෑ. අනේ මන්ද ලයිට් නිකන් පත්තු වෙනවද කියලා මන් දන්නේ නෑ. රෑ වෙනකන් නම් ඉඳලා නෑ මං. මං ගේම් එකේ යනවා. මේක හෙන වෙලාවක් යනවා හවස් වෙන්න. ඔයාලට 3000ක් වියදම් කරන්න වෙනවා හෙන හයියෙන් යන්න නම්. ඉතින් ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරන්න. හොඳ ගේම් එකක් මේක. ඔයාලා මේ වීඩියෝ එක බලලා හොඳයි කියලා එහෙම මේක කරන්න ඒක අවුලක් නෑ. අපි දොරෙන් බහිමු. මේ ට්‍රක් එක නම් මං ට්‍රක් එක නම් එච්චර දැකලා නෑ. ට්‍රක් එක නගින්න පුළුවන්ද? බෑ බෑ බෑ. නගින්න බෑ ට්‍රක් එකට. මං අනිත් කාර් එකට ගියේ. එතනින් පයින්න බෑ තාප්පයක් වගේ. මේක තාප්පයක්ද? තාප්පයක් වගේම තමයි. යන්නේ යන්නේ. එහෙන් යන්නේ. මම හිර වුණා නෑ නෑ. හිර වෙනව නේද? මේ තාප්පේ හරියන්නේ නෑ ඒකයි. කාර් පොලිමක් නම් තියෙනවා. හොඳ කාර් එක. මේ තියෙන්නේ. හොඳ කාර් එක. පොඩ්ඩක් ඉන්න. කාර් ඔක්කොම හැප්පිලානේ. මෙන්න මේ කාර් එක. කාර් එකේ කවුරුත් ඉන්නවද? පොලිසියෙන් ගන්නවා වගේ නේ. නෑ පොලිසියෙන් ගන්න නෑ. අපි ඔය නත්තල් තොප්පියක් දාන් ඉන්නවා. මේ කාලේ නත්තල්නේ. හොඳයි හොඳයි. මේකේ ලොකේෂන් එක ගොඩක් ලොකුයි මෙන්න. ගොඩක් ඒකයි බිග් සිටි ඔන්ලයින් කියන්නේ. මොකද ඔන්ලයින් ගහන්න පුළුවන්. මේක මැප් එක ලොකුයි ගොඩක්. ඉතින් මෙතන යටම තියෙනවා. ඉතින් මෙතන යට තියෙන හෝන් එකක් ඔයාලට. ඔව් ඔව් තව පොඩ්ඩෙන් මගේ කාර් එක ගන්න. කාර් එක හොරකම් කරන් ආපු එකේ ගන්නවා තව පොඩ්ඩේ. යන්න ඕනි. කමන්නේ. මේකෙන් අපි සින්දුවක් දාගෙන යමු. මං සද්දේ අඩු කරන් ඉන්නේ ඔයාලට මං කියන එක ඇහෙන්නේ නැති හින්දා. මං එහෙනම් ගිහිල්ලා එන්නම්. අදට වැඩ ඉවරයි. ගේම් එකම ඔයාලට පෙන්නුවනේ මං නේ. ඔව්, එක්කෙනෙක්ට ගහලවත් පෙන්නුවේ නෑනේ. ඔන්න ගැහුවා. ඔහොම තමයි එන්නේ. මෙතනට තරු පහම ආවොත් එහෙම අපිට ආයේ ගැලවීමක් නෑ පොලිසියකින්. එයාලා යනවා. ඔබාගෙන ඉන්න කොටත් අවුලක් නෑ. එහෙම අවුලක් නෑ. ගහලා පොලිසියට තුවක්කුවක් එහෙම ඔයාලට පෙන්නන්නම් මේ කාර් එක. මේ ඉන්නවා පොලිසිය. පොලිසියෙන් ඉන්නවා. වීදුරු වලට ගහන්න බෑ වගේ. පොඩ්ඩක් ඉන්න බං. නගින්න. ඔය කාරයා නගින්න. මම පොලිස් කාරයා මරනවා. ආයි ආයි. අන්න තරු දෙකක් ආවා. දැන් මොකද කරන්නේ? තරු දෙක නම් ෂේප් කරන්න පුළුවන්. මේ පහක් ආවත් කමක් නෑ මුකුත් එන්නේ නෑ. තරු නෑ. හරි හරි හම්බුණා. තුවක්කුවක් නෑනේ. තුවක්කුවක් නෑ. තුවක්කුවක් නෑ. තුවක්කුවක් මං ඔයාලට පස්සේ ගේන්නම්. ස්ටෝරි එකක් දාන්නම් මම. ඒක ඔයාලා බලන්න. ඉතින් අදට වැඩේ ඉවරයි. ඔන්න එහෙනම් අපි ගියා.